වීකෙන්ඩ් එකේ 7 වෙනි දවසේ ඔක්කොටම කලින් ආවා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. මම ඇමරිකන් කොෆි එකක් ගත්තා, චිලන්තනය කැපුචිනෝ එකක් ගත්තා, and මේ ලස්සන ඩෝනට් එක ගත්තා. රස නෙමෙයිද ලස්සනද වැදගත්. අයක කොකනට් ඩෝනට් එකක්. කොහොම හරි දැන් අපි උදේට කෑම ගන්න ගමන් ඉන්නේ. මොකද තව ටිකකින් අපි පිටත් වෙන්න ඕනේ පුර්තෝ රීකෝ යන්න. පුර්තෝ රීකෝ කිව්ව මේ රට නෙමෙයි, මෙහෙ ගමක් තියෙනවා පුර්තෝ රීකෝ කියලා. සමහරක් විට ඒ ගම අර රට වගේ හින්දා වෙන්න තියෙන නම දාලා තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු කොහොමද තියෙන්නේ කියලා. මේක අද දවසේ කරන්න හිටපු ගමනක් නෙමෙයි. මොකද මේක ඉස්සරහට තිබ්බ ප්‍රෝග්‍රෑම් එකක්. අදට දාගත්තා. හොඳට අවුව පායලා තියෙන හින්දා අපි මෙහෙට ඇවිල්ලා සතියකට පස්සේ ෆයිනලි අද ෆුල් ඩේ එක ඉර පායලා තියෙනවා. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන දැන් අපි පිටත් වෙමු. මගදී යන ගමන් නවත්තලා ලන්ච් එකට මොනවා හරි අරන් යන්න ඕනේ. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන පැය භාගයක් විතර ඉස්සරහට එද්දී අපිට හම්බුණා සුපර් මාකට් එකක්. අපි මෙතනින් නැවතුණා. මොකද කලින් කිව්වත් වගේ ලන්ච් එකට කෑම ගන්න ඕනේ. ඇතුළට ආවට පස්සයි දන්නේ මේක හොඳටම ලොකුයි විශාල සුපර් මාකට් එකක්. ඔක්කොම වැඩ නවත්තලා සුපර් මාකට් බ්ලොග් එකක් කරනවාද කියලා හිතනවා. ඉර පායලා තියෙන එක සුපර් මාකට් බ්ලොග් එක කරනවා. ඒත් නෑ අපි අවශ්‍ය දේවල් අරගෙන හොඳ ළමයි වගේ බීච් එක පැත්තට යන්න. ඕකේ. එහෙනම් යන්නද? පින්කෙදක ලස්සන දේ තමයි ඇතුල් වෙද්දි තියෙන එකක් එළියට ඇදි තියෙන වෙනම පැනෝරාමයක්. දැන් බලමු මේ කතාව ඇත්තද කියලා. අපි එක්ස්ප්ලෝර් කරන්න යන්නේ. මරුපාර වංගු ගොඩයි. මෙහෙන් කන්ද මෙහෙන් මුහුද ලස්සනද? ලස්සනයි. කැබයි. ඔය කල්පනා කරන පෙරත් පාඩ කාරක තිබ්බනම් කොහොමද කියලා යන්නේ. ජීවිතේ රන් හම්බෙන්නේ නැහැ. දැන් අපි පැය දෙකමාර විතර ගමනින් පස්සේ අපි ආවා පොර්තෝ රීකෝ වලට. පාරල් හොයාගන්න ටිකක් අමාරු නෑ. මොකද පාරල් අනම්මනම් ගොඩයි බිල්ඩින්ග්ස් ගොඩයි. නදීන් කලින් කිව්වා මෙහෙ ග්‍රැන් කනාරියා වල මයික්‍රෝ ක්ලයිමේට් හැමතැනම තැනින් තැනට වෙනස් වෙනවා කියලා. දැන් අපි හිටියේ ලස් පාල්මස් වල. එහෙට වඩා මෙහෙ පොර්තෝ රීකෝ වල ක්ලයිමේට් එක හොඳටම වෙනස්. කෙලිම පිච්චෙනවා අපිව. දැන් අපි මුහුද පැත්තට ගිහිල්ලා බලන්න එක්ස්ප්ලෝර් කරන්න කොහොමද මෙහෙ තියෙන්නේ කියලා. let's go. අපි ඉන්න තැන හදාගත්ත අපු ගමම්ම වතුරට පැන්න මොකද ඉන්න බෑ පුදුම රස්නයක් තියෙන නැද පොඩ්ඩක් රිෆ්‍රෙෂ් වෙලා වතුර ක්ලියර් වගේ මේ හරියෙන් දැන් චුට්ටක් වැලි තියෙනවා චුට්ටක් පස්සට යද්දි ක්ලියර් වගේ තියෙනවා. එහෙනම් අපි තීරණය කරා ඔයගලන්ට වතුර යට පෙන්නන්න
මේ පාර GoPro එකෙන් නෙමෙයි GoPro එක පැත්තකින් තියලා යුරෝ 5ක් දීලා මෙන්න මේ amazing case එක ගත්තා අපි. මොකද GoPro 360 එකෙන් වතුර යට focus වෙන්නේ නැහැ හරියට. මම පොරේ වින්තුරෙන් නැකන් එක දිගටම try කරා. හරියන්නේ නැහැ. බලමු මේකෙන්වත් හරියයිද කියලා. මට ගොඩක් බයයි. මොකද මේක Chinese දෙයක් වතුර ඇයිද ෆෝන් එක damage වෙයිද කියලා. අපි ගිහිල්ලා මේකට බලමු මොකද වෙන්නේ කියලා. වතුර සනීපයිද? ඔව්. මාළු ඉන්නවද? පේන්නේ නැහැ. අලුත් කවර් එක හොඳයිද? මම GoPro එකට වඩා හොඳයි වගේ. අපි පොඩි ටෙස්ට් එකක් කරමු ඔන්න. ලද්දේවා පස්සට කීර වැඩක් නැහැ. යට ගිය ගමන් මෙහෙම යන්න කියලා. කොහොමද? පොර්තරිකෝ බීච් එකේ මේ වගේ ලස්සන තැනක් හදලා තියෙනවා පූල් එකක් වගේ මුහුදට බහින්න මෙතන ගැඹුරම ගැඹුරයි අපිට කලින් මේ තැන නෝට් වෙන්න කලින් බීච් එකේ හිටිය එතනට වඩා මෙතන මාරම ලස්සනයි ගැඹුරයි කට්ටිය ඇවිල්ලා පනිනවා මම නම් පනින්න චුට්ටක් බයයි ඒ හින්දා නෝමල් එකේ ෆ්ලෝට් එකේ ඉන්නවා වතුර සනීපයි නේ? වතුර සනීපයි ඒ උනාට බයයි මෙතන ගැඹුරු මෙතන තියෙන්නේ මෙහෙමයි හොඳටම ක්ලියර් වාව් උඩී දම් පෙන්නුවොත් මෙහෙමයි තියෙන්නේ ප්ලීස් වතුර සනීපයි වතුර මාරම සනීපයි අයියේ මම පල්ලෙහා බලන්න නැතුව බිනන්නේ මොකද පල්ලෙහා තද නිල් පාටයි බයේ බෑ ගැට්ට වෙන්න මෙන්න මේ හරියෙන් මෙහෙම මාළු ඉන්න මේ පැත්තේ මාළු ඉන්න මෙතන කැමරාවට පේනවද දන්නේ නැහැ මාළු ඉන්නවා කකුලෝ ඉන්නවා ආ කකුලෝ ඉන්නවා අර ගල්ලස්සේ මෙච්චර වෙලා මුහුදට වෙලා හිටියේ මුහුද පැන නාලා සෙල්ලම් කර හිටියා මොකද චිරන්තන අයියා අද බෑනෝකිය වතුරට බැස්සා වතුර රස්නේ හින්දා ගොඩාක් වෙලා වතුරේ හිටියා හොඳටම මහන්සි අපි තැනුත් මාරු කරා අන්තිමට තමයි හම්බුනේ සුපර්බ්ම ප්ලේස් එක අර ප්ලැට්ෆෝම් එක හදලා තියෙන තැන වතුරට බහින්න ස්විමින් pool එක වගේ එතන නියමයි මාර්ම ලස්සනයි කොහොම හරි දැන් බඩගිනි දැන් අපි ලන්ච් එක ගන්නයි යන්නේ මෙතන තියෙන අපි කලින් සුපර් මාකට් එකෙන් ගත්ත දේවල් චිරන්තන අයියාගේ චිකන් සෑන්ඩ්විච් එක තියෙනවා ඒක කාන් රාත්තලක් වගේ ලොකුයි මම කුස්කුස් එකක් ගත්තා අපිට ප්ලාතනෝ දෙ කනාරියෝස් තියෙනවා බීම වතුර එක නම් දැන් උණු වතුර වගේ තේ පැකට් එකක් දාලා තේ හදා ගන්න පුළුවන්. කොහොම හරි දැන් ලන්ච් එක අරගෙන මෙහෙම රිලැක්ස් එකේ චුට්ටක් වෙලා ඉඳලා අපි පිටත් වෙනවා තව ලස්සන තැනක් බලන්න. ස්පොයිලර් කරන්නේ නැහැ. ගිහිල්ලා බලමු කොහෙටද යන්නේ කියලා. keep in touch. එහෙනම් bon appetit. Bon appetit. දැන් අපි බීච් එකෙන් පිටත් වෙලා පාරේ ඉන්නේ යන ගමන් ලස්සන ඩෙස්ටිනේෂන් එකකට කලින් කිව්වේ නෑ දැන් ඔන්න කියන්නම් මෙහෙ තියෙනවා රේන්බෝ කලර් කඳු වැටියක්. ඉතින් අද හොඳට ඉර පායලා තියෙන එක අපි දෙන්න තීරණය කරා එතනත් විසිට් කරන්න අදම යන්න මොකද අවුවත් එක්ක මං හිතනවා හොඳට පාටවල් පේනවා ඇති කියලා. ඉතින් අපි කලින් හිටපු පෝර්තරිකෝ බීච් එකේ ඉඳලා පැය භාගයක දුරක් තියෙන්නේ. පාරේ වංගු යන්න තියෙන්නේ. ඉතින් දැන් අපි දෙන පිටත් වෙලා ඉන්නේ. මං හිතනවා පැය භාගයකට වැඩි කාලයක් යයි කියලා. මොකද ටිකක් හිමින් යන්නේ. ලොකු වාහන ඉස්සරහ පැත්තෙන් එනවා. වංගු ගොඩක් තියෙන හින්දා චුට්ටක් භයානකයි. ඒ හින්දා වෙලාව අරගෙන බොහොම හිමින් ඩ්‍රයිව් කරන් ඉස්සරහට යන ගමන් ඉන්නේ.
දිගටම චුට්ටක් වීඩියෝ කරන ගමන් ඉන්න මොකද පුදුම ලස්සනක් තියෙන්නේ හරිම වෙනස් මේ වෙනකම් මම හිතන්නේ ග්‍රැන් කනාරියාවට පස්සේ වෙනස් පෙන්නපු හැම පැත්තකටම වඩා වෙනස් තමයි පාරවල් තියෙන්නේ ගොඩාක් පටුයි අනිත් පැත්තේ වාහනේදී ඉඩ දිදී යන්න ඕනේ පරිස්සමෙන් මොකද අපි උඩක ඉන්නේ මම හිතනවා වීඩියෝ එකෙන් ඔයගලන්ට තේරෙනවා ඇති කියලා කොච්චර උඩ දෙන්නේ කියලා හිමින් ඉස්සරහට යන ගමන් මේක බලන්න මෙච්චර දුර ආවේ දෙයියන් නිල් පාටයි ඕ මයි ගොඩ් මං හිතුවේ එඩිට් ලාදම් පාටක් තියෙනවා ගැගිරි වෙනවා කහ රෝස පාට සෙට් එකම තියෙනවා ඕ මයි ගොඩ් ගයිස් නැති අපිට මෙතේ වාහන පාක් කරන්න තිබ්බ නැද්ද ඔහොම මින් අර තියෙන අර කඩේ කඩේ හොයාගෙන තමයි අපි ආවේ ඕකේ ඕ මයි ගොඩ් ඕකේ දැන් අපි වාහනෙන් බැස්සා මේ ප්ලේස් එකට කියන නම තමයි චාරෝ අසූලෙස් මං හිතනවා හරියට ප්‍රොනවුන්ස් කරා කියලා අපි ලියලා දාන්නවා ඔයගලන්ට එතකොට සර්ච් කරලා බලන්න පුළුවන් S2කට මීට කලින් මෙහෙම දෙයක් දැකලා නැහැ ට්‍රැවල් කරද්දි සමහරක් දේවල් තියෙනවා මේ වගේ එකපාරට දැක්කම හදු පපුවට වදිනවා කෙලිම මම නිකන් වෙවුලනවා වගේ S2කට මේක දැක්කට පස්සේ වැඩිය කතා කරන්න නැතුව ඔයගලන්ට තික්මන්ට පෙන්නන්නම් are you ready එකයි දෙකයි තුනයි ටඩා මේක ඕ මයි ගොඩ් මම හිතන්නේ මෙතන තියෙන පාට ඔක්කොම තියෙනවා කැමරාවට කොච්චර දුරට අහු වෙනවද දන්නේ නැහැ තියෙන පාට ටික කියන්න අපිට මේකේ තියෙනවා ලා නිල් පාට දම් පාට අලු පාට රෝස පාට තැඹිලි පාට සල්මන් තැඹිලි පාට කහ පාට නිල් පාට ලා කොළ පාට ෂේඩ්ස් ගොඩක් තියෙනවා මෙතන කැමරාවට කොච්චර පේනවද දන්නේ නැහැ ගායිස් ඉරේලි හින්දා මෙතන හොඳට පේනවා ඒත් මං හිතන්නේ මේක තමා පාට ෂේඩ් කරලා ගොඩක් ලොකුවටම ෂේඩ් වෙලා පේන එක ඉර එළිය තියෙන්නේ මෙතන නිසා අනිත් එක අපි ගොඩක් හෙවනල්ල වැටලා පේන්නේ පොඩි මිස්ටේක් එකකුත් තියෙනවා ඒ හින්දා මේ පැත්ත පේනවා චුට්ටක් අඩුයි දැන් අපි අතන ළඟට ගිහිල්ලා බලමු කොහොමද මේ තියෙන්නේ කියලා මේකේ හේතුව ඇයි මෙහෙම තියෙන්නේ සයන්ටිෆික් හේතුව මම දන්නේ නැහැ ඔව් කොහොමද කියන්නේ විද්‍යාත්මක හේතුව මම දන්නේ නැහැ කවුරු හරි දන්නෝ නම් ප්ලීස් හැමෝටම දැනගන්න පල්ලෙහෙන් කමෙන්ට් කරන්න එතකොට කමෙන්ට් කරන අනිත් කට්ටියටත් ඒක කියවලා ඔව් අපි ඒක පින් කරමු පිළිවෙලට හරි විස්තරේ කවුරු හරි දන්නවා නම් කමෙන්ට් කරන්න ඕ ලයිෆ් ගෝල් දැන් මම පොඩි 360 එක්ස්පීරියන්ස් එකක් දෙන්නම් ඔයාලට
ඩ්‍රෝන් එක තිබ්බනම් ළඟින් පෙන්වන්න තිබ්බා. Wow. Wow, wow. බලන් ඉන්න පුළුවන් පැය ගණන් නේ. පැය ගණන් බලන් ඉන්න පුළුවන් මොකද අදහ ගන්න බෑ මේ පාට කොහොමද කන්දක තියෙන්නේ කියලා. ඉන්ටර්නෙට් එකේ දැකලා තියෙනවා ලෝකේ පෙරු වල එහෙම වර්ල්ඩ් ෆේමස් කඳු වැටි පිටින්ම තියෙනවා මේ වගේ පාට. අපිට දැනට පුළුවන් වුණා මෙතනට ඇවිල්ලා බලන්න පුදුම ලස්සනයි. ලස්සනයි කියලා මොලේට කනෙක්ට් වෙන්න කන්ද මේ පාට නෙමෙයිනේ කියලා වගේ අවුල් වෙනවා වගේ. අපි ළඟට ගිහිල්ලා බලමු. ළඟට ගිහිල්ලා බලමු. අද ගමන මතක් වෙන නදියට මගෙන් පුංචි තෑග්ගක්. Wow. අපි දැන් පාර දිගේ කන්දේ උඩටම ආවා. පුදුම ලස්සනක් තියෙන්නේ. මගේ අතේ තියෙනවා චූටි ගල් ටිකක් මම ඇහිඳගත්ත එක එක පාටවල වලින් නිල් පාට, අලු පාට, දම් පාට, කහ පාට මේ මොකද්ද අලු පාටක් වගේ කොහොම හරි පාට ගොඩයි හිතා ගන්න බෑ තවමත් කොහොමද මේක උනේ කොහොමද මෙච්චර පාටවල් තියෙන්නේ කියලා මේ කෑල්ල විතරක් නෙමෙයි අර දිගටම කන්ද දිගටම මේ වගේ පාට වලින් වෙනස් වෙවි තියෙන. ඉතින් මේ කුඩ මොකද තියෙන්නේ කියලා කියන්න අපිට. මේ කුඩේ තියෙන ලස්සන පොන්ඩ් එකක්. ඒ කියන්නේ නාන්න පුළුවන්. එකම දේ වහින්න ඕන. වැස්සොත් විතරයි වතුර පිරෙන්නේ. නැත්තම් වේලිච්ච මඩවලක් වෙනවා. අපි කන්ට්‍රෝල් කරලා බැලුවා මේ දවස් ටිකේම මෙහෙට වැහැලා නැහැ. පැය 4:00මාරක විතර හයික් එකක් තියනවා කියලා තමයි ඔන්ලයින් තියෙන්නේ. ඉතින් හයික් එක අපි කරන්නේ නැහැ. මොකද උඩට ගිහිල්ලා මඩවලක් හම්බෙන හින්දා. කොහොමත් අපිට ඕමනාව තිබ්බේ මෙතනට ඇවිල්ලා මේ දේ බලා ගන්න. පුදුම ලස්සනක්. තව දෙයක් ඇඩ් කරන්න ඕනේ. මේ පාරේ වංගු ආපු විදිහ අපි ඔයගොල්ලෝ දැක්කනේ. දෙපාරක් දැක්ක වාහන දෙකක් කිසිම පරිස්සමක් නැතුව හයියෙන් යනවා ඔහේ පාරේ. කියන්නේ හිතා ගන්න බැරි තරම් හයියෙන්. අපි දෙන හොඳටම බය වෙලා බලන් හිටිය අර හරියම මනුස්සයා වැටෙයිද ඇක්සිඩන්ට් වෙයිද කියලා. කිසිම පරිස්සමක් නැහැ. මේ වගේ තැනකට ආවම දැන් මේක පාර මැද්දේ තියෙන වංගු කන්දක් උඩ මෙතන ආයිනේ බහැලා මිනිස්සු බලනවා කියලාත් දන්නවනේ. අපිත් පරිස්සම් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ඩ්‍රයිව් කරන කට්ටියත් පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන අපි තව චුට්ටක් මෙතන ඇවිද මේකේ ලස්සන බලමු. මොකද කහ පාට, දම් පාට, රෝස පාට, කොළ පාට, නිල් පාට පාටවල් ගොඩයි. ලස්සනයි. උඩට ගිහිල්ලා ලස්සන බලලා ඔයගොල්ලන්ටත් පෙන්වන්න වීඩියෝ කරගෙන පල්ලෙහාට ආයිමත් වාහනේට යන්න ඇවිදන් එද්දි අපිට මේ චූටි පාත් එක හම්බුණා. මම දන්නේ නැහැ ඒ කියලා අපි කලින් උඩට යද්දි මේක දැක්කේ නැත්te සමහරක් විට අපි උඩ බලාගෙන වාව් ගිය හින්දා වෙන්නේ නැති. දැන් මේ පාරෙන් ගිහිල්ලා බලමු කොහාටද අපිව වැටෙන්නේ කියලා. කඳු ටික අස්සට තමයි යන්නේ. let's go. මට යන්න මේ තමයි ෆස්ට් එක්ස්පීරියන්ස් එක. ඔයාලත් එක්ක යන්නේ. wow. මෙතන තියෙන පොඩි කොහොමද කියන්නේ බෝක්කොක් වගේ දෙයක්. really natural. මේ දම් පාටයි යන්නේ. ඔව් මේ ඔක්කොම දම් පාටයි, රෝස පාටයි, කහ පාටයි, කළු පාටයි, නිල් පාටයි, තද දම් පාටයි, නිල් පාටයි, දම් පාටයි. oh my god. අපි මෙහෙම යන් ඉස්සරහට බලමු අපිට මොනවද හම්බෙන්නේ කියලා. When the real adventures. කොහාට යන්න පුළුවන් වෙයිද දන්නේ. මට ටිකක් යන්න දෙනවද? මෙන්න. Okay. wow. පිටිපස්සත් සෙකන්ඩ් නයි ඉස්සරහ පැත්තට හැරලා බලන්න. ඔව්ව. හොඳ ගන්න. බලන්න. මේක කලර්ස් වුණාට මෙහෙන් පේන view එකත් මාරම ලස්සනයි හැබැයි. oh my god.
බලමු. කොළ මෙතනින් හට යන්න බෑනේ. මෙතනින් හරිය යන්න පුළුවන් ගල දිගේ මෙහෙම නැගගෙන යනවා නම් ඈ යනවාද? අමාරුයි නේ බබා. මෙතෙන්ට නැගලා මෙහෙම දිගේ පැනගෙන යන්න පුළුවන් වෙයි. ටිකක් බහනක ඇති. අපි දෙන්න විතර කවුරුත් නැහැ මේ හරි. යන වාහන විතරයි. එහෙනම් අපිත් යන්නේ අපසු. මම හිතන්නේ අර මේ පොණ්ඩ එකට යන්න තියෙන මෙතන උඩින් නැගලා ඉන්නදී. අපි යම් පල්ලෙහාට දැන් වාහනේ අරන් යන්නත් තියෙන ආධ්‍යාත්මික සුවේ අර වංගු පාරේ පල්ලෙහාට යනකම්. අර ඩ්‍රයිවර් දැක්කන් පස්සේ චුට්ටක් බයත් මම හොඳටම බය වෙලා ඉන්න චුට්ටක් නෙමෙයි. ඕකේ එහෙනම් වාහනයකට ගිහිල්ලා හම්බෙමු. බහින ප්‍රශ්නයක්? මම ක්ලිප් එක බලාගෙන. ලෙස්සන හොඳටම ලෙස්සන. මම ක්ලිප් එක නවත්තන්න ගියේ. බහින එක්ස්පීරියන්ස් එකක් දෙන්න. බහින එක්ස්පීරියන්ස් එක වැටෙන්න නැතුව දෙන්න. ඕකේ. මොකද මේ ගල් පැදිලා තියෙන්නේ මම දන්නේ මොන හේතුවක් හින්දාද කට්ටිය නගලද කියලා ලෙස්. වතුර ගලන් යන්නේ නැති මොන හරි එකද? අනේ මම ලෙස් තමයි. Wow guys. Feel it, enjoy it. දැන් අපි පල්ලෙහාට පැහැගෙන ආවා වාහනේ මේ පිටිපස්සෙන් පේන දුර තියෙනවා. ඉතින් අපි තීරණය කරා වීඩියෝ එක මෙතනින් නවත්තන්න. මොකද යද්දි කිව්වත් වගේ හොඳටම පරිස්සමෙන් පාර දිහා දෙන්නම බලාගෙන යන්න ඕනේ. වීඩියෝ කර කර ඉන්න විදිහක් නැහැ. ඉතින් හිතනවා අද vlog එක ගොඩක් ඔයගොල්ලෝ enjoy කරන්න ඇති කියලා. මොකද මේ අන්තිමට පෙන්නපු දේ ඇත්තටම ගොඩාක් ලස්සනයි. චිරන්තනයටයි මටයි travelers ලා වශයෙන් ලොකු goal එකක් අපි දෙන්නගේ personal life එකට. ඉතින් ගොඩක් සතුටුයි හැමතිස්සෙම වගේම අපි enjoy කරන මේ හැම දෙයක්ම බිනාරිය 12 ෆැමිලි එකත් එක්ක ෂෙයා කරගන්න පුළුවන් වෙන එක ගැන. ඉතින් එහෙනම් දැන් මේ vlog එක මෙතනින් නවත්තලා අපි දෙන්න ගෙවල් පැත්තට යනවා. අපි ඊළඟ vlog එකෙන් හම්බෙමු. Bye, love you. Bye. චිරන්තනයි bye again. Bye. කොහෙන්ද? No. ලැජ්ජයිද? අය කන්නඩියෙන් පෙන්නන්න. Bye. Bye bye.